කොහොමද ෆ්‍රෙන්ඩ්ස් ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ KTech YouTube channel එකත් එක්ක. අද මම මේ වීඩියෝ එකකින් ගෙනල්ලා තියෙන්නේ කොහොමද ඔයාගේ processor එකට හරියන motherboard එකක් තෝරගන්නේ කියලා. මේ වීඩියෝ එකේ මම ගෙනල්ලා තින්නේ 8 gen ඉඳලා 14 gen processor එකක් විතරයි. එහෙනම් අපි වීඩියෝ එක ගිහලා බලමු කොහොමද ඔයාගේ processor එකට ගැලපෙන motherboard එකක් තෝරගන්නේ කියලා. ඔයාගේ motherboard එකේ පටන් ගන්න අකුර Z අකුරක් වුණොත් ඔයාගේ motherboard එකෙන් පුළුවන් ඔයාගේ processor එක overclock කරන්න. ඔයාගේ processor එක overclock support කරනවා නම් ඔයාගේ motherboard එකට පුළුවන් ඒ processor එක overclock කරන්න. හැබැයි ඔයාට B, H, Q යන අකුරකින් පටන් ගන්න motherboard එක ගත්තොත් ඔයාට මේ overclock feature එක බලා ගන්න හැකියාවක් හම්බෙන්නේ නැහැ. ඒ වගේම මේ Z අකුරෙන් පටන් ගන්න motherboard වල අනිත් motherboard වලට සාපේක්ෂව SATA සහ USB ports වැඩිපුර බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම පළවෙනිට තියෙන ඉලක්කම කියන්නේ ඔයාගේ motherboard එක support කරන processor generation. ඒක ඒ ඉලක්කම 3 වුණොත් ඔයාගේ motherboard එක 8 සහ 9 gen processor support කරනවා. ඒ ඉලක්කම 4 වුණොත් ඔයාගේ motherboard එක 10 සහ 11 gen processor support කරනවා. ඒ ඉලක්කම 6 7 වුණොත් ඒ motherboard එක 12 13 සහ 14 යන generation වල processors support කරනවා. ඊට පස්සේ දෙවනි ඉලක්කමට ගියොත් දෙවනි ඉලක්කමෙන් කියන්නේ ඔයාගේ motherboard එකේ features ගැන. ඒ ඉලක්කම 1 වුණොත් ඔයාගේ motherboard එකේ RAM overclock කරන්න බෑ. ඒ වගේම ඔයාට හම්බෙන්නේ RAM slot 2යි. ඒ වගේම ඒ motherboard එකේ USB සහ SATA ports අඩුවෙන් බලා ගන්න පුළුවන් ඉන්නේ. ඒ වගේම ඒ motherboards hard drive සහ SSD RAID system එකට තියන්න බෑ. මේ motherboard එක budget motherboard section එකේ තියෙන්නේ. ඒ වගේම ඒ ඉලක්කම 6 7 8 9 යන ඉලක්කම් වලින් එකක් වුණොත් ඔයාලට RAM එක overclock කරන්න පුළුවන්. RAM slot 4ක් බලාගෙන පුළුවන් වෙනවා. ඒ වගේම USB සහ SATA ports වැඩිපුර බලාගෙන පුළුවන් වෙනවා. මේ motherboard එක RAID support කරනවා. තුන්වෙනිට තියෙන ඉලක්කම motherboard එක ගැන කිසි තොරතුරක් කියන්නේ නැහැ. ඒ හින්දා ඒ ඉලක්කම අතාරින්න ඔයාට 8 සහ 9 gen processor වලට support කරන H310, B 365, Z 390 යන motherboard සහ 10 සහ 11 gen වලට H410, B 460, Q 470, Z 490 යන motherboard මිලදී ගන්න පුළුවන්. 12, 13, 14 යන generation වලට H610, B 660, Z 690, H670, B 760, Z 790 යන motherboard ඔයාට මේ processor සඳහා මිලදී ගන්න පුළුවන්. එහෙනම් friends අදට වීඩියෝ එක මෙච්චරයි. මම හිතනවා ඔයාලා මේ වීඩියෝ එකෙන් මොනවද දෙයක් ගැන ඉගෙන ගන්න ඇති කියලා. ඒ වගේම මේ වීඩියෝ එකට like එකක් දාන්න. ඊළඟට ගේන වීඩියෝස් ගැන comment section එකේ මට කියන්න. තවත් මේ වගේ වීඩියෝ බලා ගන්න ඕන නම් අපේ channel එකට subscribe කරන්න. එහෙනම් අදට ගිහින් එන්නම්. ආයෙත් තවත් වීඩියෝ එකකින් අපි ආයෙත් හම්බෙමු.